මේක වෙන්නේ අද ඊයක නෙවෙයි. ඉස්සර අපේ ගම්වල ගුරුකම් ශාස්ත්‍රයේ රජ කරපු කාලෙක. ඒ කාලේ දෙනියාය පැත්තේ හිටියා මහා බලසම්පන්න ගුරුන්නාන්සලා දෙන්නෙක්. එක්කෙනෙක්ගේ නම සයිනේරිස්, අනිත් එක්කෙනා අන්දිරිස්. මේ දෙන්නා එකම ගමේ හිටියට දෙගොල්ලෝ අතර ලොකු හිතවත්කමක් නම් තිබ්බේ නෑ. ඒකට හේතුව තමයි ශාස්ත්‍රයට තියෙන තරඟේ. සයිනේරිස් ගුරුන්නාන්සේ යක්කු බඳින වැඩවලට රුසියෙක් වගේම අන්දිරිස් ගුරුන්නාන්සේ හූනියන් කැපීමේ කෙල පැමිණි කෙනෙක්. මේ දෙන්නා ගමේ බලකණු දෙකක් වගේ තමයි හිටියේ. සයිනේරිස් ගුරුන්නාන්සේට හිටියා මලක් වගේ ලස්සන දුවෙක්. නම සඳා. සඳා ඉපදෙනකොටම එයාගේ අම්මා මිය පරලොව ගිය හින්දා සයිනේරිස් මේ කෙල්ලව ඇහැක් වගේ බලාගත්තේ. ගුරුන්නාන්සේ දැනගෙන හිටියා තමන්ගේ හතුරෝ මේ කෙල්ලට වින කරන්න ඉඩ තියෙනවා කියලා. ඒ වගේම ගමේ ඉන්න වල්මත් හැතිකරේගෙන් කෙල්ලව බේර ගන්නත් ඕන. ඒ හින්දා සයිනේරිස් කාටවත්ම නොකියපු රහසක් තමන්ගේ පපුව ඇතුලේ හංගගෙන හිටියා. ඒ තමයි සඳා වැඩිවියට පත්වෙච්ච දවසේම එයාගේ ආරක්ෂාවට මහා බලගතු සොහොන් කාලි මෑණියන්ගේ යක්ෂ අවතාරයක් බන්ධනය කරපු එක. මේක ගමේ කවුරුවත්ම දැනගෙන හිටියේ නෑ. සඳාගේ හෙවණැල්ලටත් වඩා ළඟින් සොහොන් පිටියේ අනසක පතුරවන ඒ භයානක බලවේගය මුරට හිටියා. අනිත් පැත්තෙන් අන්දිරිස් ගුරුන්නාන්සේට හිටියේ කඩවසම් පුතෙක්. නම හීම් බණ්ඩා. කොල්ලට පොඩි කාලේ ඉඳලම එක එක අසනීප කරදර එන්න ගත්තාම අන්දිරිස් ගුරුන්නාන්සේ හිතුවා මේක හරියන වැඩක් නෙවෙයි කියලා. අන්දිරිස් ගුරුන්නාන්සේට ඕන වුණා තමන්ගේ එකා යකෙක් වගේ හයිය හත්තිය තියෙන එකෙක් කරන්න. මිනිහා කලේ මොකක්ද? තමන් දන්න බලගතුම ශාස්ත්‍රේ පාවිච්චි කරලා ලේවලට අධිපති රීරි යකාව හීම් බණ්ඩට බන්ධනය කරා. මේකත් කවුරුවත්ම දන්නේ නැහැ. හීම් බණ්ඩට තරහ ගියොත් එතන ලේ විලක් වෙනවා කියලා ගමේ උන් දැනගෙන හිටියට ඒකට හේතුව දැනගෙන හිටියේ නැහැ. කාලය ඔහොම ගෙවිලා ගියා. මේ දෙන්නා තරුණ වයසට එනකොට ගමේ පන්සලේ පින්කමකදී අහම්බෙන් මුණ ගැහුණා. පන්සල් වත්තේ බෝමලුව ළඟදී සඳා මල් පූජා කරනකොට හීම් බණ්ඩ එතනට ආවේ අහම්බෙන් වගේ. දෙන්නගේ ඇස් එකිනෙක ගැටුණ විතරයි. මුළු පන්සල් වත්තම හෙලවෙන විදිහේ හුලඟක් හමාගෙන ගියා. ගස්වල කොළ සර ගාලා බිමට හැලුණා. ඒ හුලඟ නිකන් හුලඟක් නෙවෙයි. සඳාගේ ආරක්ෂාවට හිටපු සොහොන් කාලී හීම් බණ්ඩගේ ආරක්ෂාවට හිටපු රීරි යක්ෂයයි එකිනෙකා අඳුනගත්තා වගේ සලකුණක්. හැබැයි ඒක කාටවත් තේරුනේ නෑ. එදා ඉඳන් මේ දෙන්න අතරේ කාටත් හොරෙන් ආදරයක් ලියලන්න පටන් ගත්තා. තාත්තලගේ තරහ මරහ කොහොම තිබුණත් මේ දෙන්නා හොර රහසේ මුණ ගැහෙන්න පටන් ගත්තා. ගමේ ඇලකණ්ඩියේදී වෙල්ලිපනැල්ලේදී මේ දෙන්නා හොර රහසේ මුණ ගැහුණා. හීම් බණ්ඩා සඳාට පණ වගේ ආදරය කළා. සඳත් හීම් බණ්ඩා නැතුව ඉන්න බැරි තැනටමපත් වුණා. ඔය අතරේ තමයි ගමේ මඩුගල්ලේ වලව්ව ගැන කියන්න වෙන්නේ. මඩුගල්ලේ හාමු කියන්නේ වලව් පරම්පරාවකින් ආපු මුළු ගමම
තමන්ගේ අතයට තියාගෙන හිටපු දරදඬු මිනිසෙක්. මිනිහාගේ වයස 50 පැනලා තිබුණත් ඇඟපතේ හයිය තවම තියෙනවා. හැබැයි මිනිහා මහ විසූක දස්සනකාරයෙක්. ගමේ මොන පවුලේ ලස්සන ගැටිසියක් හිටියත් මඩුගල්ලේ හාමුගේ ඇහැ ගියොත් ඒක ඉවරයි. මිනිහා හිතන් හිටියේ ගමේ ඉන්න හැම ගෑණියෙක්ම Tamanට අයිති කියලා. ගමේ මිනිස්සු මේවා දැනගෙන හිටියත් වලව්වේ බල පුළුවන්කාරකමටයි හාමු වටේ ඉන්න චණ්ඩින්ටයි බයේ කටපියන් හිටියා. දවසක් මඩුගල්ලේ හාමු තමන්ගේ පරණ ජීප් එකෙන් යද්දි දැක්කා සඳා වැවේ නානවා. හාමුට ඒක දැක්කහම ඉවසුම් නැතුව ගියා. මේ කවුද බොල මේ රංකඳ? මං මීට කලින් දැකලා නෑනේ. එහෙම හිතලා හාමු තමන්ගේ වාහනේ පැදපු රියදුරාගෙන් ඒ ගැන ඇහුවා. හාමු මහත්තයා, ඕකී අර සයිනේරිස් ගුරුනාන්සේගේ දුවනේ. කෙල්ලව එළියට බස්සන්නේ නෑ හාමු මහත්තයෝ. ඒකයි වැඩිය දකින්න නැත්තේ. රියදුරා එහෙම කිව්වා. එදාම හැන්දෑවේ මඩුගල්ලේ හාමු තමන්ගේ වැඩකාරයෙක් අතේ සයිනේරිස් ගුරුනාන්සේට පණිවිඩයක් යවුවා. උඹේ දුවව මට ඕන. වලව්වේ හාමිනේ කෙනෙක් වෙන්න පින තියෙන්න ඕන. මම කෙල්ලව අරන් යන්න එනවා. ලෑස්ති කරලා තියාපන්. අන්න ඒක තමයි පණිවිඩේ. මේ පණිවිඩේ අහපු සයිනේරිස් ගුරුනාන්සේට යකා වැහුණා. පළ යන්න මෙතනින්. ගිහින් කියාපිය තොපේ මහේකාට වනචර නාකියෙකුට මයේ කෙල්ලව දෙන්නේ නෑ කියලා. වලව්වේ හාමුලත් එකයි මට. පර බල්ලොත් එකයි. එහෙම කියලා පණිවිඩකාරයව එලව ගත්තා. මේක අහපු මඩුගල්ලේ හාමුට ඇති වුණු කේන්තිය නිවන්න ගමේ වැවේ වතුරත් මදි වුණා. Tamanට පයින් ගැහුවා කියන අවමානය හාමුට දරා ගන්න බැරි වුණා. මිනිහා කල්පනා කළා කොහොමද සයිනේරිස්ගෙන් පලිගන්නේ කියලා. පහුවදා හැන්දෑවේ මඩුගල්ලේ හාමු ගමේ හන්දියේ කඩේට ආවා. එතන ගමේ මිනිස්සු පිරිලා. හාමු හිතා මතාම සඳා ගැන ජරා කතා කියන්න පටන් ගත්තා. තොපි දන්නවද අර සයිනේරිස්ගේ දුව ගැන? මම හිතුවේ ඒකි පතිවත රකින්න එකියක් කියලා. බලන් යද්දි ඒකි මුළු ගමේම උන් එක්ක läගපු එකියක් නේ. මට ආරංචි ඕකි අර වෙලේ කඹතෙදිත්. එහෙම කියලා හාමු තව මොකද්ද කුණු කතාවක් කියන්න කට ගත්තා විතරයි. එකපාරටම හාමුගේ කට ඇතුලෙන් ගුඩුස් ගාලා සද්දයක් ආවා. හාමුගේ ඇස් උඩ ගියා. කට ඇරගෙන වචනයක් කතා කරන්න හැදුවා. ඒත් සද්දයක් නැහැ. දිව එළියට පැනලා කට වටේට පෙන දාන්න ගත්තා. හරියට කවුරු හරි හාමුගේ බෙල්ල මිරිකනවා වගේ. හාමු දඟලන්න ගත්තා. වටේ හිටපු මිනිස්සු බය වෙලා බලන් ඉද්දි මඩුගල්ලේ හාමු එහෙම්මම ඇදගෙන වැටුණා. ටික වෙලාවකින් සිහිය ආවත් මිනිහට කතා කරන්න බෑ. වචනයක් පිට වෙන්නේ නෑ. මුළු ගමම දැනගත්තා සයිනේරිස්ගේ දුවට අපහාස කරපු හින්දා වලව්වේ හාමු ගොළු වෙලා කියලා. ගමේ මිනිස්සුන්ට මේක හිත යටින් ලොකු සතුටක් වුණාට කාටවත් ඒක පෙන්වන්න බයයි. මේ සිද්ධියෙන් පස්සේ හාමුගේ වෛරය දෙගුණ තෙගුණ වුණා. දවස් 2-3ක් යද්දී මිනිහගේ දිවට යාන්තම් පණ ආවා. හැබැයි හරියට වචන පිට උනේ නෑ. කටින් කෙල පෙරාගෙන මහා අමාරුවෙන් ගොතගගහ තමයි මිනිහා කතා කරේ. ඒත් ඒ වචනවල තිබුණු විස පොඩ්ඩක්වත් අඩු වෙලා තිබුණේ නෑ. හාමු ඇස් ලොකු කරගෙන ගොත ගහ මුමුණ කල්පනා කළා. හාමු දැනගත්තා
මේක සාමාන්‍ය වැඩක් නෙවෙයි කියලා. සයිනේරිස් ගුරුකම් දන්න හින්දා ආරක්ෂාවක් දාලා ඇති කියලා හාමුට තේරුණා. ඒ හින්දා හාමු තමන්ගේ ගෝලයේ කියවලා දකුණු පළාතේ ඉන්න නම් දරාපු හූනියංකාරයෙක් වෙච්චි ගොරකන කපුවව ගෙන්න ගත්තා. ගොරකන කපුවා කියන්නේ සල්ලි වලට තමන්ගේ අම්මව උනත් බිල්ලට දෙන જાති එකෙක්. හාමු ඇස් ලොකු කරගෙන ගොත ගහ කිව්වා, මට ආදරයට සඳාව උස්සගෙන එන්න ඕන. ඒකට හරස් කපන ආර හීබණ්ඩ කියන එකවයි සයිනේරිස් ගුරුනාන්සේවයි ඉවරයක් කරලා දාපන් කියලා. ගොරකන කපුවා වැඩේ බාරගත්තා. ඒ එක්කම මිනිහක් කරපු පොඩි ගුරුකමකින් හාමුගේ කටට පණ ආවා. හාමුට කපුවව හොඳටම අල්ලලා ගියා. හාමුට දැනුනේ කෙල්ලව ගෙනාවා වගේ ගැම්මක්. ගොරකන කපුවා දැනගෙන හිටියා සයිනේරිස්ලගේ ගෙවල් වල ලොකු ආරක්ෂාවල් තියෙනවා කියලා. ඒ හින්දා මිනිහා ලෑස්ති වුණේ ජීවම් කරපු අලු සහ මිනි ඔලුවක කෑලි පාවිච්චි කරලා ඒ බන්ධන කපන්න. එදා රෑ මහ මූසලයි. අහස කළු කරලා වැස්සක් කඩා වැටෙන්න ඔන්න මෙන්න. මඩුගල්ලේ හාමු ගොරකන කපුව සහ තව හැඩි දැඩි මැරයෝ 4 දෙනෙක් විතර සයිනේරිස් ගුරුන්නාන්සේගේ ගෙවල් පැත්තට රිංගුවා. ගොරකන කපුව දැක්කා ගේ වටේට ලොකු ආරක්ෂක බැම්මක් තියෙනවා. මිනිහා මිනි ඔලුවක් අරගෙන ඒකට මතුරලා කුකුල්ලේ දාලා ගේ වටේට ඉස්සා. යකෙදුරා හිතුවේ ඒකෙන් ඒ ආරක්ෂාව කැඩෙයි කියලා. මේ වෙලාවේ හීම්බණ්ඩ හිටියේ එයාගේ ගෙදර නිදාගෙන. එක පාරටම හීම්බණ්ඩට දැනුණා තමන්ගේ පපුව පිච්චෙනවා වගේ වේදනාවක්. නිකම් පිච්චෙනව නෙවෙයි, හරියට රීරි යකාගේ ලේ පිපාසය වගේ ගිනි මැලයක් පපුව ඇතුලේ කැරකෙනවා වගේ. ඊට පස්සේ එයාට ඇහෙන්න ගත්තා මහ අමුතු සද්දයක්. ඒක හරියට යකඩ දම්වැල් අදින සද්දයක් වගේ. ඒ එක්කම කාගේ හරි විලාපයක් එයාගේ කන් දෙකට විතරක් ඇහුණා. මගේ සඳා. හීම්බණ්ඩට ඉවෙන් වගේ තේරුණා. සාමාන්‍ය මිනිස්සෙක්ට ඇහෙන්නේ නැති, දකින්නේ නැති දේවල් හීම්බණ්ඩට දැනෙන්න ගත්තා. හීම්බණ්ඩගේ ඇස් දෙක රතු වුණා. ඇඟේ ලේනහර ඉලිප්පුණා. කොල්ල ඇඳෙන් පැන්නේ හරියට උඩින් යනවා වගේ. වැටත් කඩාගෙන හීම්බණ්ඩ දිව්වේ සයිනේරිස්ලගේ ගෙවල් පැත්තට. එයා දුවන වේගෙට පාරේ තිබ්බ පඳුරු පවා ගැලවිලා ගියා. මේ අතරේ වලව්වේ මැරයෝ සයිනේරිස්ගේ ගේ දොර කඩාගෙන ඇතුළට පැන්නා. සයිනේරිස් ගුරුන්නාන්සේ මතුරන්න හැදුවත් ගොරකන කපුවා එව්ව විෂ දුමාරයක් හින්දා මිනිහට කැස්සක් ඇවිත් සිහිය නැති වුණා. මඩුගල්ලේ හාමු hina වෙවි කාමරයට ගිහින් සඳාගේ අතින් අල්ලගෙන එළියට ඇදගෙන ආවා. සඳා කෑ ගැහුවා. ඒ එක්කම හාමු ආයෙත් බාගෙට ගොළු වුණා. අද තෝ මගේ. හාමුට හරියට කියා ගන්න බැරි වුණත් මිනිහගේ ඇස්වල තිබුණේ ඒ ජරා අදහස. ගොරකන කපුවා හිතුවේ එයාගේ මන්තරේ හරි ගියා කියලා. ඊළඟ තප්පරේ ගේ ඉස්සරහ වැටෙන් ඇතුළට කඩාගෙන පැන්නේ. මනුස්සෙක් නෙවෙයි, යකෙක්. ඒ හීම්බණ්ඩා. හැබැයි එදා හිටියේ හීම්බණ්ඩ නෙවෙයි, රීරි යකා. හීම්බණ්ඩ කෙලින්ම පැන්නේ ගොරකන කපුවගේ ඇඟට.
කපුවට මතුරන්නවත් වෙලාවක් තිබ්බේ නැහැ. හීම් බණ්ඩා එක අතකින් කපුවගේ බෙල්ලෙන් අල්ලලා අනිත් පැත්තට වීසි කරා. කපුව ගිහින් වැදුනේ වැටේ කණුවක. ඔළුව පැලිලා එතනම ඉවරයි. ඒ එක්කම සඳාගේ මූණ කළු වුණා. ඇස් වලින් ගිනි පිට වුණා. කෙල්ල මහ හයියෙන් hina වෙන්න ගත්තා. හරියට සොහොන් පිටියක මැද ඉඳන් සොහොන් කාලි hina වෙනවා වගේ. ඒ hinaව ඇහුණාම වලව්වේ චණ්ඩි වේවුලුවා. තොපියාවේ මාව බිලි ගන්නද බොල? අද තොපිය ඔක්කොම මගේ බිලි පූජාව. සඳාගේ කටින් පිටවුනේ පිරිමි පරල වෙන සද්දයක්. වලව්වේ මැරයෝ ටික දුවන්න හැදුවා. එකෙක්ටවත් දුවන්න හම්බුන්නේ නැහැ. සමහරුන්ගේ අත් කැඩුවා. සමහරුන්ගේ කකුල් කැඩුවා. මුළු වත්තම ලේ විලක් වුණා. අන්තිමට ඉතුරු වුණේ බාගෙට ගොළු වෙච්ච මඩුගල්ලේ හාමු විතරයි. හාමු වෙවුල බිම දන ගන්නවා. එයාට කෑ ගහන්න ඕන වුණාට සද්ද එන්නේ නැහැ. හීම් බණ්ඩා හාමුගේ ඉස්සරහට ඇවිත් නතර වුණා. හීම් බණ්ඩගේ හුස්ම වැටෙන වේගෙට හාමුගේ මූණට රස්නයක් දැනුණා. "තෝ මගේ කෙල්ලට අපහාස කරා නේද? තෝ හිතුවද යකෝ තෝගේ වලව් බලෙන් යක්කු නවත්තන්න පුළුවන් කියලා?" හීම් බණ්ඩා ගිගුරුවා. සඳා එතනට ආවා. එයා හාමුගේ නිකටෙන් ඇල්ලුවා. "තෝ මට වචන වලින් ගැහුවා. තෝගේ වචන පිටවිච්ච උගුර මං අත ගලවනවා." සඳා එකපාරටම හාමුගේ බෙල්ලට අත තිබ්බා. අනිත් පැත්තෙන් හීම් බණ්ඩා හාමුගේ ඔළුව අල්ලගත්තා. දෙන්න එකපාරටම දෙපැත්තට ඇද්දා. ටකස් කාලා අමුතු සද්දයක් එක්ක මඩුගල්ලේ හාමුගේ බෙල්ල කඳෙන් වෙන් වුණා වගේ පැත්තකට වුණා. පාදඩ හාමු එතනම මැරිලා වැටුණා. ලේ පාරක් වත්තේ පොළව පුරාම ගලාගෙන ගියා. මේ ඔක්කොම වෙද්දි සිහිය ඇවිත් බලාගෙන හිටපු සයිනේරිස් ගුරුන්නාන්සේ බය වෙලා හිටියේ. එතකොටම අන්දිරිස් ගුරුන්නාන්සෙත් දුවගෙන ආවා. ඇවිත් දැක්කේ මිදුලේ වැටිලා ඉන්න තමන්ගේ දරුවෝ දෙන්නව. ටික වෙලාවකින් දරුවෝ දෙන්නගේ ඇඟින් යක්කු බැහැලා ගියා. දෙන්නම කලන්තේ දාලා වැටුණා. ඒ එක්කම වත්තේ තිබුණු මිනී ටික අතුරුදහන් වුණා. පහුවදා එළි වෙනකොටම ගමම දැනගත්තා වලව්වේ හාමුටයි එයාගේ ගෝලයන්ටයි වෙච්ච දේ. මිනී තිබුණේ වැව අයිනේ කැලෑවට යාබදව. වනසත්තු කාලා වගේ විකෘති වෙලා. ගමේ කවුරුත් දැනගෙන හිටියා මේක සාමාන්‍ය මරණයක් නෙවෙයි කියලා. වලව්වේ අනිත් අයවත් පොලිසියවත් මේ ගැන වැඩිදුර හොයන්න ගියේ නෑ. මොකද සාක්කි දෙන්න එක්කෙනෙක්වත් ඉතිරුනේ නැති හින්දා. අනික ගොරකන කපුවගේ මිනිය දැක්කහම හැමෝටම තේරුණා මේක යක්කුන්ගේ වැඩක් කියලා. එදා ඉඳන් මඩුගල්ලේ වලව්ව පාළු වුණා. කවුරුත් ඒ පැත්තේ යන්නේ නෑ. සයිනේරිසුයි අන්දිරිසුයි තමන්ගේ පරණ තරහ අමතක කරලා දරුවෝ දෙන්නව කසාද බඳලා දුන්නා. හැබැයි අදටත් ඒ ගමේ රැට කවුරුවත් මේ දෙන්න ඉන්න ගෙවල් පැත්තට යන්නේ නෑ. ගමේ මිනිස්සු කියනවා සඳයි හීම් බණ්ඩයි නිදාගත්තට පස්සේ උන්ගේ ආරක්ෂාවට ඉන්න සොහොන් කාලී රීරි යකයි මුර කරනවා කියලා. වලව්වේ හාමුට වෙච්ච දේ මතක් වෙලා ගමේ එකෙක්වත් ඒ පවුලට අහිතකින් ඇහැක් කැරලා බැලුවේ නෑ. යක්කුන්ගේ රැකවරණේ තියෙන ලේ වලින් බැඳුණු ඒ ආදරේ මැදට පනින්න කවුරුවත් ලෑස්ති වුණේ නෑ.